ෆෝන් එක සම්බන්ධයෙන් තියෙන මිථ්‍යා මත පහක්. ඒකෙන් එකක් හරි ඔයා විශ්වාස කරනවා වෙන්න පුළුවන්. More signal bars equal to better service. ගොඩක් අය හිතනවා සිග්නල් බාස් ගොඩක් පෙන්නන්නේ හොඳට සිග්නල් තියෙන හින්දා කියලා. හැබැයි ඒක එහෙම නෙමෙයි. සිග්නල් බාස් වලින් පෙන්නන්නේ ඔයාගේ ෆෝන් එකත් ටවර් එකත් අතර ඇති දුරයි. ස්පීඩ් එක නෙවෙයි. ඔයා ටවර් එක ළඟම හිටියත් සිග්නල් බාස් ගොඩක් පෙන්නුවා ටවර් එකට ඩිවයිස් ගොඩක් කනෙක්ට් වෙලා තියෙනම් නෙට්වර්ක් එක කොහොමත් බිසි. එයාප්ලේන් මෝඩ් දාලා ෆෝන් එක චාර්ජ් කරද්දි ස්පීඩ් චාර්ජ් වෙනවද? ඔව්. ඒත් ඒක තප්පර කිහිපයක් විනාඩි දෙක තුනක් වගේ තමයි. එයාප්ලේන් මෝඩ් දාලා බැටරිය බහින එක නම් අඩු කරගන්න පුළුවන්. මෙගාපික්සල් ගාන වැඩි නම් ෆොටෝස් කොලිටිද? මේ තියෙන්නේ 12 මෙගාපික්සල් කැමරා එකකින් ගත්ත ෆොටෝ එකකුයි 200 මෙගාපික්සල් කැමරා එකකින් ගත්ත ෆොටෝ එකකුයි. ෆොටෝ එකේ කොලිටියට ගොඩක් කාරණා බලපානවා. බැක්ග්‍රවුන්ඩ් ඇප්ස් ක්ලෝස් කරාම ෆෝන් එක ස්පීඩ් වෙනවා. ඇත්තටම මෙහෙම කරාම වෙන්නේ ෆෝන් එක තවත් ස්ලෝ වෙන එක. දැන් ස්මාර්ට් ෆෝන් ඩිසයින් කරලා තියෙන්නේ මල්ටිපල් ඇප්ස් මැනේජ් කරන්න පුළුවන් විදිහට. ඔයා ඒ ඇප් ක්ලෝස් කරා කියන්නේ ඒ ඇප් ආයෙ ඕපන් කරන්න පවර් එක වැඩියෙන් යූස් වෙනවා. ප්‍රයිවට් බ්‍රවුසින් මෝඩ් එක ඇනොනිමස්ද? ඒකෙන් වෙන්නේ ඔයාගේ හිස්ටරි එක ෆෝන් එකේ සේව් වෙන එක නවත්තන එක විතරයි. හැබැයි ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර් ළඟ ඔයාගේ හිස්ටරි එක තියෙනවා. ඉතින් ඔයා මේ පහෙන් කීයක් විශ්වාස කරාද? පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.